අයිබෝන් දුවේ පුතේ දැන් අපි එකතු වෙන්නේ වස්තු වල දිග සැසඳීම පාඩමත් එක්ක. ඒ පාඩමේ ක්‍රියාකාරකමකට තමයි අපි මේ ලෑස්ති වුනේ. දිග වැඩි එක අරගෙන මෙන්න මේ කොළ පාට භාජනයට දානවා. දිග අඩු ද්‍රව්‍ය අරගෙන මේ නිල් පාට භාජනයට දානවා. හරි. ඊට පස්සේ අපි ගන්නවා අඩි රූල් දෙකක්. හැබැයි මේ අඩි රූල් එකම තැනකින් තියලා තමයි අපි හරියට දිග බලන්න ඕනේ. හරි. එයා දිග වැඩි අඩි රූල් අරගෙන කොළ පාට භාජනයට දැම්මා. දිග අඩු අඩි රූල් අරගෙන නිල් පාට භාජනයට දැම්මා. අපි දැන් ගත්තා ශාක පත්‍ර දෙකක්. ඒ දෙකනොත් අපි ලෑස්ති වෙන්නේ කලින් විදිහටම ක්‍රියාකාරකම කරන්න. හරියටම හරි නේද චූටි දුවේ පුතේ? මේ චූටි යාළුවා හරියටම ක්‍රියාකාරකම කරනවා. ඔයාලත් හොඳට බලාගෙන ඉන්න ඕනේ එයා හරියට මේ ක්‍රියාකාරකම කරනවද කියලා. හරි. පැන්සල් දෙකකුත් අරගෙන මේ ක්‍රියාකාරකමට සම්බන්ධ වෙනවා. සතුටින් තමයි මේ ක්‍රියාකාරකම කරන්නේ. ඔයාලත් ගෙදරදී මේ වගේ ක්‍රියාකාරකමක් කරන්න. ස්තුතියි දුවේ පුතේ.